අද දවස් පුජ්‍ය මන්ද වෙනකන් අහවල් රට පුජ්‍ය ආදිවාසීන්ට මේ ලෙඩ පුජ්‍ය මං ගැච්චුවා ආදිවාසීන් මෙච්චර මිය බැට දැම්මා කියලා තාම කතා දමලකුත්. ඔබ ආදිවාසී නායකයා විදිහට සාමාන්‍යයෙන් ප්‍රශ්න විසඳීමේ ක්‍රමවේදය මොකක්ද? මිනිස් ගැජ්ජුන්ට දඬුවම් පුජ්‍ය මන්ද කරන්න ඕනේ. දැන් කෙටේරි එහෙම අරගෙන යන්න පුළුවන් තැන් දීමා කරපු තැන් තිබුණා. ඒකට විසඳුම් ලැබිලා තියෙනවද? මේ කලා පුජ්‍ය දැන් තිබෙන්නේ ආණ්ඩු පුජ්‍ය. දැන් මේ ඇත්තෝ ආණ්ඩු පුජ්‍යල් එක්ක කතාද. අන්තර්ජාලය හරහා දරුවන්ව සම්බන්ධ කරගන්න ක්‍රමයක් හඳුන්වා දෙන්නට සිද්ධ වුණා මේ කොරෝනා වසංගතයත් එක්ක. ඉජ්ජෙන් භාගතනක් පටාරි. තොල් පුජ්‍ය පාට තැන මන්දු කරනවා. නිය පුජ්‍ය පාට තැන මන්දු කරනවා. ඉතින් අර කඩවරි අප්පුජ්‍ය වගේ තමයි ගම් පුජ්‍යට මන්දු කරන්නේ. අයිබෝන් අදත් ඔන්න හෙළිදරව් වැඩසටහන ආරම්භ කරන්නයි මමයි නාරදයි එකතු වෙලා ඉන්නේ. අද අපි පොඩ්ඩක් කොළඹින් එළියට ආවා. මැදිරියෙන් එළියට ආවා නාරද නේද? ඔව්. අද දවසේ කල්පනා කෙරුවා දමාන සහ තවත් ප්‍රදේශ රාශියක දිස්ත්‍රික්ක රාශියක විසිරලා ඉන්න ආදිවාසී ප්‍රජාව මේ COVID-19 වසංගතයේ හමුවේ ඔවුන් කොහොමද ඒකට මුහුණ දුන්නේ, ඔවුන්ට කොහොමද ඒක බලපෑව කියන කාරණා පිළිබඳව හොයලා බලන්න. ඔව් මොකද අනාදිමත් කාලයක ඉඳලා මේ ස්වදේශිකයන් ලෙස Tamanගේ අනන්‍යතාවය අදටත් ඉතාමත් සුරක්ෂිතව තියාගන්න පිරිසක් තමයි ආදිවාසීන් කියලා කියන්නේ. ඒ වගේම තමයි නාරද අපේ රටට ලැබලා තියෙන ගෞරවය සහ අභිමානය සුළුපටු එකක් නෙමෙයි. ඉතින් අදටත් අපේ රටේ ජීවත් වෙන ජන කොට්ටාශවල පැරණිතම ජන කොට්ටාශය තමයි ආදිවාසීන් කියලා කියන්නේ. ඉතින් ඒ හින්දා මේ ප්‍රශ්නයේදී ඕන් කොහොමද නැගී සිටියේ කියලා අපි කතා බහ කරන්නට සූදානමින් ඉන්නවා. ඉතින් අපි ආදිවාසී නායකතුමන්ව හොයාගෙන දඹානට ආවා. ඉතින් අයිබෝන් කියලා මාම කෙච්චක්. අපි දන්නවා පහුගිය කාලේ රට වැහුවනේ මේ වසංගතයක් හින්දා. මේ රට වහපු වෙලාවේ ඒ තත්ත්වය අපේ ආදිවාසී ප්‍රජාවට දැනුනේ කොහොමද කියලා අපිට පොඩ්ඩක් කියන්න. මාම කෙච්චක් හොඳමයි. ඉතින් මේ ඇත්තන්නේ රට පුජ්‍යට මේ ලෙඩ පුජ්‍ය මේ වසංගත ලෙඩ පුජ්‍ය මං ගැච්චුවා කියන කතා පුජ්‍ය මන්ද වෙනකොට මේ ඇත්තෝ හිටලාවා මෙහෙම එකමක්. දැන් මේ වාගේ වසංගත ලෙඩ පුජ්‍යවල් මේ ඇත්තන්නේ රට පුජ්‍යට මේ පළවෙනි එකම නෙවෙයි. මේ තැනට ඉච්චරෙමුත් මේ වාගේ වසංගත ලෙඩ පුජ්‍යවල් මං ගැච්චලා තිබෙනවා. මං ගැච්චලා තිබෙනවා මිනිස් ගජ්ජුව එතනින් ආරක්ෂා වෙන මන්ද වෙලා තිබෙනවා. ඉතින් මේ වාර පුජ්‍යේ මේ කොරෝනා කියන වසංගතයේ මාම කෙච්චක් ලොකු තැනින් මේ ඇත්තන්ට විතරක් නෙවෙයි ලෝක පුජ්‍යෙටම ලොකු තැනේ විනාශයක් මන්ද කරනවා. ඉතින් මේ විනාශ පුජ්‍ය මන්ද වෙනකොට දැන් මේ ඇත්තන්ට දැන් මේ තැනින් මේ ආරක්ෂා වෙන මන්ද වෙන්න එපා. ඉතින් මේ ඇත්තෝ ඉච්චරෙන්ම මේ ගම් පුජ්‍යට මිනිස් ගජ්ජු මං ගච්ඡන එකම තහනම් පුජ්‍ය මන්ද කරුවා. දැන් මේ ඇත්තන්නේ පරම්පරා පුජ්‍ය මිනිස් ගජ්ජුන්ට කතා දැම්මම මෙන්න මෙහෙම ලෙඩ පුජ්‍යක් තිබෙනවා. මේතනින් ආරක්ෂා වෙන මන්ද වෙන්න ඕන. පිට තනමල් වලට මං ගච්ඡන්න කුදෝ විලා රඳන්න ඕන කියලා එහෙම උපදේශ පුජ්‍ය අනෝ කලාවා. ඉතින් එහෙම උපදේශ අනෝ කලාවට පස්සේ දැන් මේ ඇත්තන්නේ මිනිස් ගජ්ජු මේ ලෙඩ පුජ්‍ය මන්ද වුණා කියලා රුකුල් පුජ්‍යෙටම මන්ද වෙලා ඉඳින්නත් කොදේ. ඒ ලෙඩ පුජ්‍ය මන්ද වෙනවත් එක්කම ඒ ඇත්තෝ මං ගච්ඡන්න ආරම්භ තැන මන්ද කරුවා කලා පුජ්‍ය. එතකොට කන්දාර්ණී ගතිය එතන මේ බෙහෙත් බඩු පුජ්‍යවල් ඒ වාගේ ඒකතු තැන මන්ද කරුවා. ඉතින් හැබැයි මේ ඇත්තන්නේ මේ ගම් පුජ්‍යට එහෙම මොන එකක්වත් මන්ද වෙන්න කොදුයි. තැනමක් ඉතින් අර ලෙඩ පුජ්‍යෙන් කොද වුණාට මිනිස් ගජ්ජුන්ට ජීවත් වෙන මන්ද වෙන ගැටලුවක් මං ගැච්චුවා. ඒ මං ගැච්චුවත් ඒතන අර මේ අනිත් නගර පුජ්‍යවල වල වාගේ මේ ඇත්තන්නේ මිනිස් ගජ්ජු වැඩි දෙනෙන් මේතන හිත් පුජ්‍යට බඳු කරගන්න කොදුයි. ඉතින් ඇත්තදෙනෙන්ම මේ පරිසරයත් එක්ක ජීවත් වෙන මන්ද වෙනකොට මේ ඇත්තන්ට මාස පුජ්‍ය දෙකමකට තුනමකට නෙවෙයි කෝණ පුජ්‍යම් මං ගැච්චුවත් මේ කලා පුජ්‍ය තිබෙන කොළ පුජ්‍යක් හරි කැවිල්ලාලා ජීවත් වෙන මන්ද වෙන්න පුරුදු තැන මන්දිලා ඉඳිනවා. ඒ හින්දා ඉතින් මේ වසංගත ලෙඩ පුජ්‍යවල වලින්
මේ ඇත්තන්නේ මිනික් ගජ්ජුන්ට ලොකු විනාශයක් මන්ද වෙන්න පුළුවන්. මේ වනාන්තරය කියන්නේ විශ්වවිද්‍යාලයක් වගේ ස්වභාව ධර්මය කියලා කියන්නේ විශ්වවිද්‍යාලයක් වගේ. මේ ආරංචිය මුලින්ම ඔබට ආරංචි වෙච්ච වෙලාවේ මොන වගේ හැඟීමක්ද ආවේ? නැවතත් අපි මේ වසංගතයකට යනවා. මේක මිනිස්සු නිර්මාණය කළත් මේක සත්තුන්ගෙන් හෝ ස්වභාව ධර්මයෙන් අපේ ශරීරයට ඇතුළු වුණත් මේ ආරංචිය මුලින්ම ආවම ඔබතුමන්ට මොන වගේ හැඟීමක්ද ආවේ? මේ වසංගතයේ මංගච්ඡන්න මාස 3කට උඩ දෙනේදී මේ ඇත්තෝ මංගච්ඡනවා මේ ඇත්තෝ මේ විමල් කැකුලයි දෙකම මංගච්ඡනවා කුරුණෑගල මංගච්ඡලා මේ ඇත්තන්ට මතක පොජ්ජ හැටිමට කරුකුරු ගච්ඡන රුකුල් පොජ්ජක තමයි දේශනයක් තිබවුවේ. ඉතින් එදා දවස් පොජ්ජේ මේ ඇත්තන්ට කතා දමන්න තිබවුවෙත් මේ පරිසරයේ සුභාදහම ගැන දේශනයක් තමයි තිබවුවේ. ඉතින් එතනදී මේ ඇත්තෝ කතා දැම්මා මේ ඇත්තන්ට මතක පොජ්ජ තිබෙනවා අද දවස් පොජ්ජ මන්ද වෙනකොට මිනික් ගජ්ජු මහාම කැච්චක් මේ ආසාව තණ්හාව වෛරය ක්‍රෝධය ඊර්ෂ්‍යාව ඒ වගේම තරඟි එතන රට පොජ්ජවල් හැටිමට මන්ද කරගත්තත් ගම් පොජ්ජවල් හැටිමට මන්ද කරගත්තත් මිනික් ගජ්ජු හැටිමට මන්ද කරගත්තත් ලොකු තරඟයක මිනික් ගජ්ජු පැටලුම් පොජ්ජ මන්ද වෙලා හිටිනවා. ඉතින් මේ පැටලුම් පොජ්ජ මන්ද වෙලා මේ සුභාදහම පරිසරය කියන එකම මිනික් ගජ්ජුන්ට අමතක තැන මන්ද වෙනවා. ඒ අමතක තැන මන්ද වෙලා මේ තරඟයත් එක්ක මං ගච්ඡනවා දැන් එකම ගොඩම් පොජ්ජක් එකතු තැන මන්ද කරන්නේ. ඉතින් මෙහෙම මං ගැච්චුවොත් කොයි දවස් පොජ්ජක හරි ලෝක පොජ්ජම මිනික් ගජ්ජුන්ට එක දවස් පොජ්ජක මියබට දමන්න මන්ද වෙයි කියලා මේ ඇත්තෝ කතා දැම්මා. ඉතින් හැබැයි මාස 3මයි මං ගැච්චුවේ ඒ කතා පොජ්ජ ඇත්ත තැන මන්ද වුණා. මේ ඇත්තන්නේ රට පොජ්ජේ කරන්නේ ලෝකෙ. මන්ද කරගත්තම මේ සබාදහම කියන එකම මෙතන මිනික් ගජ්ජුන්ට හොඳ වාගේ අන්ත පොජ්ජටත් මං ගච්ඡනවා හොඳ කොදෝ එකමටත් මං ගච්ඡනවා. එතකොට මිනික් ගජ්ජු මං ගච්ඡන මේ ගමන් පොජ්ජ ඇයිරුකුලට මන්ද කරනම සබාදහම ඒ ඇයිරුකුලට මන්ද කරපුවම මොන එකක්වත්ම හිටලාන්න කොදෝ විලා එකම තැනමකට මං ගච්ඡනවා. මේ මං ගච්ඡනකොට පරිසරය සුභාදහම ජාතිය ආගම රට පොජ්ජ මේ හැම එකමක්ම විනාශ වෙන මන්ද කරගෙන තමයි මං ගච්ඡන්නේ. ඉතින් මේ ඇත්තන්නේ රට පොජ්ජ මන්ද කරගත්තම මේ ඇත්තන්ට සුනාමි මං ගච්ඡනවා අර ගංවතු කියලා මං ගච්ඡනවා නායකයලා මං ගච්ඡනවා මැච්චිලැත්තු මේ අයිරුකුලටවත් මන් දෙන්න කොදෝ විච්චි මැච්චිලැත්තු මං ගච්ඡලා ලෙඩ පොජ්ජ මන්ද කරනවා. දැන් මේ හැම එකමක්ම මන්ද වෙනකොට ඒ තැනට මන්ද කරන්නේ දැන් කඳු පොජ්ජක් පහක් දෙන මන්ද වෙනකොට මං ගච්ඡලා ඒ තැනින් මිනික් ගජ්ජු අයින් පොජ්ජ මන්ද කරලා ඒ ඇත්තන්ට වෙන තැනමක පදිංචි තැන මන්ද කරනවා. ගම් වතුර මං ගච්ඡාපුවාම ඒ මිනික් ගජ්ජුන්ට දිය රැච්චා අඩු තැන මන්ද වෙනකන් කැවිල්ලාන්න යනවා බලන්න. ඉතින් මෙහෙම ඒ තැනට මේ පිළියම් පොජ්ජ මන්ද කරුවට මේ තැන මන්ද වෙන්නේ මොන එකද කියලා හේතුව හේවුම් පොජ්ජ මන්ද කරන්න කොතේ. ඉතින් ඇත්තටම මේ ඇත්තෝ හිටලානවා දැන් මේ විනාශ එක එක කාල මැච්චට මං ගච්ඡනවා. මං ගච්ඡලා මිනික් ගජ්ජුන්ට පෙනුම් පොජ්ජ මන්ද කරනවා. තොපම් මේ මං ගච්ඡන ගමන් පොජ්ජ වැරදි තැන. මේ තැන නෙවෙයි මෙන්න මෙහෙම රඳන්න ඕනේ. මෙහෙම මං ගච්ඡන්න ඕනේ කියන එකම පෙනුම් පොජ්ජ මන්ද කරන ලෝකෙටම. හැබැයි මිනික් ගජ්ජු ඒ තැනවල හිත් පොජ්ජට මන්ද කරගන්න කොදේ. ඉතින් මේ කොරෝනා ලෙඩ පොජ්ජ ගැන කතා දමනකොට මේ තැන තමයි මේ අවසානයේ නෙවෙයි. තව ඉදිරි කාල මැච්චට තවත් තිබෙනවා. ඉතින් මේතනින් මිනික් ගජ්ජු රඳන්නේ කොහොමද සුභාදහමට ගරුතන මන්ද කරන්නේ කොහොමද කියන එකම මාම කැච්චක් ඇයිරුකුලට පෙනුම් පොජ්ජ මන්ද කරුවා පාඩමක් යනවා කියලා. දැන් හැම මිනික් ගජ්ජම කතා දමනවා මේ ඇත්තෝ තමයි බලවත්. මේ ඇත්තෝ තමයි ලොකු තැනින් ඉදින මිනික් ගජ්ජ. හැබැයි මේ කොරෝනා ලෙඩ පොජ්ජෙදී බලවතෙක් මොන එකක්වත් කොදුයි. සුභාදහම තමයි බලවත්. ඉතින් ඇත්තටම මේ ඇත්තෝ මාම කැච්චක් සතුටු තැන මන්ද වෙනවා. මේ ආදිවාසීන් රඳන ලෝකෙම මන්ද කරගත්තම ආදිවාසී රඳන රට පොජ්ජල් 136ක් තිබෙනවා. මේ ඇත්තන්ට තේරුම් පොජ්ජ මන්ද වෙන හැටියට. මේ 136 මෙම
අද දවස් පුජ්‍ය මන්ද වෙනකන් අහවල් රට පුජ්‍ය ආදිවාසීන්ට මේ ලෙඩ පුජ්‍ය මං ගැච්චුවා ආදිවාසීන් මෙච්චර මිය බැට දැම්මා කියලා තාම කතා දමලකුත්. දැන් මේ තැනට හේතුවක් තිබුණා. මේ ආදිවාසීන් කියලා කතා දමන මිනික් ගජ්ජු ජීවත් වෙන මන්ද වෙන්නේ මේ සබාදහම පරිසරයත් එක්ක. ඒ හින්දා පරිසරයට ගරුතන මන්ද කරන සබාදහමට ගරුතන මන්ද කරන එකමව ආරක්ෂා තන මන්ද කරනවා අර සබාදහම. ඉතින් මේ ඇත්තන්ට විශ්වාසයක් තිබෙනවා. මේ ඇත්තන්ට ওই මොන වසංගතේ මං ගැච්චුවත් මේ ඇත්තෝ ආරක්ෂා තන මන්ද වෙනවා. වනිල්ලට මට කියන්නකෝ මේ දැන් අපි දන්නවා දැන් අපි අහලා තියෙනවා දැන් ඔය මැලේරියා වසංගතය තිබුණා. ඒ මැලේරියාවෙන් පටන් අරගෙන අපි මැද්දට ආවට පස්සේ එක ඒව ඇවිල්ලා ඩෙන්ගු ඇවිල්ලා දැන් කොරෝනා වෛරස් දක්වා ඇවිල්ලා තියෙනවා. මේ කාල සීමාව තුල මේ සියලුම දේවල් වනිල්ලට්ටන්ගේ પરම්පරාවට නැත්නම් ආදිවාසීන්ට බලපෑම් එල්ල කරලම නැද්ද? ගල්ඔය ගව් පුජ්‍ය හැදුම් පුජ්‍ය මන්ද කරුවට පස්සේ ඒබ ඉඳ තිබාපු ඔය බින්ගොඩ නෙල්ලියද්ද කුරුඳු වින්න ඒ ගම් පුජ්‍යවල ඉච්චර කාලෙක රඳාපු මිනික් ගජ්ජුන්ට මේ මැලේරියා කියන ලෙඩ පුජ්‍ය මංගච්චලා තිබෙනවා. තිබෙනවලු මේ ඇත්තෝ ඇයිරුකුලට මන් දෙලා කොද ඇහුම් පුජ්‍ය මන්ද කරලා තිබෙනවා. හැබැයි ඒතනින් පස්සේ මේ ගම් පුජ්‍යවල වලට මංගච්චලා තිබුණා. ලාදුරු මංගච්චලා තිබෙනවා. පරංගි මංගච්චලා තිබෙනවා. එතකොට වසූරිය මංගච්චලා තිබෙනවා. කොළරාව මංගච්චලා තිබෙනවා. හැබැයි මේ මිනික් ගජ්ජු ඒ තනවල වල මියබට තමලා කොද මේ ඇත්තෝ ආරක්ෂා කරන මන්ද වෙන ක්‍රම තිබෙනවා. ඉතින් මේ ඇත්තෝ මේ પરම්පරාවෙම ඉතර කාලෙච්ච ඉඳ තිබාලා එහෙම වසංගතයක් මංගච්චනවා කියන ආරංචිය මන්ද වෙච්ච ගමන් මේ ඇත්තෝ මලගේ ඇත්තන්ට යදුම් පොජ්ජ මන්ද කරනවා කඩින් යදිනවා කියලා එකමක් මන්ද කරනවා. එතකොට ඒ ගම් පුජ්ජවල් සීමාත් යන මන්ද කරනවා. ඒ සීමාවකින් ආයේ මේබට මංගච්චන්න කොදොයි මොන වසංගතය මංගච්චුවා. ඒ වගේම තමයි ගම් පුජ්ජක මොන එකක් හරි එහෙම දැන් ඔය වසංගත ලෙඩ පුජ්ජම් මංගච්චපුවම මේ ඇත්තන්නේ කලා පුජ්ජ බෙහෙත් වෙනවල් තිබෙනවා. ඒ බෙහෙත් වෙනවල් හනෝ කරනවා. එතකොට මලගේ ඇත්තන්ට යදුම් පුජ්ජ මන්ද කරනවා. ඒතන මන්ද කරපු ගමන් දින පුජ්ජ දෙකෙන් තුනෙන් ගුණ පුජ්ජ මන්ද වෙනවා. හැබැයි දැන් මේ ලෙඩ පුජ්ජ මංගච්චුවාට පස්සේ මේ දැන් එක තැනමකට සීමා තැන මන්ද කරවුවා නිබිලික් ගජ්ජු. රුකුල් පුජ්ජ රඳන්න මන්ද කරුවා. දැන් ඔය වැඩ පුජ්ජ ඉච්චර කාලෙ මැච්චෙත් තිබවුවා. ඉච්චර කාලෙ මැච්චෙත් දැන් පරංගි තිබෙනවා නම් මිනික් ගජ්ජුකට ඒ රුකුල් පුජ්ජට මොන එකෙක්වත් මං ගච්ඡන්න කොද. ඒ ඇත්තෝ ඒ රුකුල් පුජ්ජ විතරයි. ඒ ලෙඩ පුජ්ජ මන්ද වෙච්ච එකම මේ ගම් පුජ්ජ කොයිබකුවක් මං ගච්ඡන්නත් කොද. ගම් පුජ්ජ රඳන එකම අර රුකුල් පුජ්ජට මං ගච්ඡන්නත් කොද. ඉතින් එහෙම ආරක්ෂා කරන මන්ද වෙච්ච ඒ හුරුව ඒ පුරුදු තැන මේ ලෙඩ පුජ්ජ දිමුත් මිනික් ගජ්ජුට තිබවුවා. තනුජ මේ දැන් කතා කියද්දි මට මතක් වුණේ දැන් ඉස්සර කාලේ ගම්වලක් තිබුණා මේ මම හිතන්නේ මේ ආදිවාසී ප්‍රජාව තුළ ඇත්තේ කියන්නේ යම් සංඥාවන් තියෙනවා කොහොමවත් අක්කෙල්ලනවා නැත්නම් කොක්කොල අතු එල්ලලා තියෙනවා එතකොට කවුරුත් එන්නෙත් නැහැ ඉතින් කවුරුත් යන්නෙත් නැහැ මිශ්‍ර සිද්ධ සමාජ දුරස්ථභාවයේ පවත්වා ගැනීම සිද්ධ වෙලා තියෙනවා. ඔව් අපි කතා කරොත් එහෙම වල්ලක දැන් අධ්‍යාපනය මේ ප්‍රශ්න ඇතුලේ කතා කරන දෙයක් සෞඛ්‍ය ඒ වගේම ආර්ථිකය සහ අධ්‍යාපනය කොහොමද මේ දරුවන්ට අධ්‍යාපන ඉස්කෝලවල ඉගෙනුවද මොකද දැන් හුඟක් වෙලාවට පාසල් වල මේ ඔන්ලයින් ක්‍රමයෙන් නැත්නම් අන්තර්ජාලය හරහා දරුවන්ව සම්බන්ධ කරගන්න ක්‍රමයක් හඳුන්වා දෙන්නට සිද්ධ වුණා මේ කොරෝනා වසංගතයත් එක්ක මෙහි දරුවන්ට ඉගැන්වීම් කටයුතු අධ්‍යාපන කටයුතු සිද්ධ වුණාද? ඇත්තටම ඉතින් ඔය කතා දමන එකමල් යමකවල් වලින්ද මොන එකෙන්ද මන්දෝ කරනවා කියන එකම ඉතින් මේ ඇත්තෝ ඉත්ලාන්නත් කොදයි. හැබැයි ඔය තනවල් හොඳමයි නගර පුජ්ජ. ඉතින් මේ වාගේ මේ කලා පුජ්ජ රඳන කැපුලන්ට ඔය තනවල් ඉතින් මේ ඇත්තෝ ඇහුම් පුජ්ජ මන්දෝ කරලත් කොදයි. ඉතින් මේ ඇත්තෝ ඉත්ලාන හැටිමට මේ වසංගත ලෙඩ පුජ්ජ මංගච්චුවට පස්සේ දැන් මාම කැච්චම්ම මේබ තිබෙන කරුකුරු ගැච්චන් රුකුල් පුජ්ජවල නම් හැම එකමක්ම වැහුම් පුජ්ජ මන්දු කරලා තිබෙන්නේ. මේ අත්තෝ හිටලාන හැටිමට ඉතින් ඔය කතා දමන වැඩ පුජ්ජ නගරේ කැපුලන්ට නම් හොඳමයි. නගරෙන් පිටතනේ මේ වාගේ ගම් පුජ්ජවල වල රඳන කැපුලන්ට නම් ඒතනින් මේ පොරෝජම් පුජ්ජ මොන එකක්වත් මන්දු වෙන්න කොදොයි කියන එකම තමයි මේ අත්තන්නේ විශ්වාසය.
මුදල් හම්බ කිරීම ගොඩක් වෙලාවට මේ ඔබගේ ප්‍රජාව තුල සිද්ධ වෙන සංචාර කර්මාන්තය හින්දා. දැන් මේකත් එක්ක සංචාර කර්මාන්තයේ බිඳ වැටෙනවා. ඔවුන්ගේ ආර්ථිකය බිඳ වැටිලා තියෙනවා. මේ කාරණාව ගැන ඔබතුමා මොකද්ද කියන්නේ? ඇත්තටම දැන් මේ ගම්පොජ්ජ මන්ද කරගත්තොත් මේ ගම්පොජ්ජේ රඳන එක කාලමැච්චකට ගොවිතැන් මන්දු කරන කාලමැච්චක් තිබෙනවා. ඒ ගොවිතැන් මන්දු කරුවට පස්සේ ඉතින් මේ ගම්පොජ්ජේ අයිරුකුලට මන්දු කරන්න මං ගච්ඡන මිනික් ගජ්ජුන්ට ඔය මොන එකක් හරි හැදුම් පොජ්ජ මන්දු කරලා මේ අනෝ කලනවා. එතකොට මං ගච්ඡන මිනික් ගජ්ජුන්ට මේ ගම්පොජ්ජේ තිබෙන මොන එකක් හරි අනෝ කලලා එතනින් මේ කොළ පොජ්ජ මන්දු කරගන්නවා. ඉතින් එහෙම තමයි ජීවත් වෙන මන්දුනේ. හැබැයි මේ ලෙඩ පොජ්ජ මං ගැච්චුවට පස්සේ දැන් මාස 3ක් විතර මේ ගම්පොජ්ජෙට මිනික් ගජ්ජු මං ගච්ඡන්න කොදුයි. එතකොට ගොවිතැන් මන්දු කරන කාලෙ මෙච්චකුත් නෙවෙයි. ඉතින් ආණ්ඩු පොජ්ජෙන් නම් කතා දමනවා හැම එකම ගොවිතැන් පොජ්ජ මන්දු කරන්න කියලා. ඉතින් ගොවිතැන් පොජ්ජ මන්දු කරන්න කියලා කතා දැම්මට ගොවිතැන මන්දු කරන්න වොමනා තැන මන්දු වෙන පහසුකම් කොදුයි මොන එකක්වත්. එකමට තිබෙන්න ඕනේ දියරැච්චා. ඉතින් දියරැච්චා කොදුණු ගොවිතැන් මොන එකක්වත් මන්දු කරන්න අමාරුද නැන්නේ. ඉතින් මේ ඇත්තෝ මේ මාස පොජ්ජ 3 මේ රුකුල් පොජ්ජේ වැතිරිලා ඉඳින්න කොදුයි මේ තනේ මේ අක්‍ර පහමක මේ ඇත්තෝ වගාවක් මන්දු කරුවා. ඉතින් මේ වගාව මන්දු කරුවට පස්සේ දියරැච්ච මං ගැච්චුවේ ගමන් පොජ්ජ දෙකම. ඉතින් අද දවස් පොජ්ජ මන්දු වෙනකන් දියරැච්ච කොදුයි. ඉතින් ඒතනින් මේ ඇත්තෝ වේදන්තන මන්දු කරපු කොළ පොජ්ජත් හමාර තැනයි ආදායමකුත් කොදුයි මේ දියරැච්ච කොදුයි කියලා. ඉතින් ඒ වගේම තමයි මේ අත්තන්නේ මිනික් ගජ්ජුන්ටත් අර ගොවිතැන් පොජ්ජ මන්දු කරලා තිබාගත්තු එකමවල් තාමත් රුකුල් පොජ්ජවල තිබෙනවා තැනම හරි එතන කැවිල්ලාලා ජීවත් වෙන මන්දු වෙනවා. එතකොට කොළ පොජ්ජේ වුමනා තැන මන්දු වෙන වෙලා පොජ්ජවලදී ඉතින් වැඩි තැනක් අර මේ කඩ පොජ්ජවල ඔය බෙහෙත් බඩු පොජ්ජවල එකතු තැන මන්දු කරගත්තා. ඒ එකතු තැන මන්දු කරන කාලෙදී එක මිනික් ගජ්ජෙක් ඉතින් ඔය කොළ පොජ්ජ 100 පොජ්ජ 5ක් විතර එහෙම ඉතින් එකතු තැන මන්දු කරගත්තා. හැබැයි එතන මදි තැනයි ඒත් ඉතින් තිබෙන හැටිමෙන් ජීවත් වෙන මන්දු වෙන්නේ දැන් කොරෝනා පණිවිඩය අනු කලලා තිබෙනවනේ. මේ අත් වැඩි වැඩ පොජ්ජට මං ගච්ඡන්න කොදොයිලා තිබෙන තැනමෙන් සතුටු තැන මන්දු වෙන්න තිබෙන තැනමෙන් ජීවත් වෙන මන්දු වෙන්න කියන පණිවිඩෙත් අනු කලලා තිබෙනවා. ඉතින් ඒ හැටිමට තමයි මිනික් ගජ්ජුතෙන් ජීවත් වෙන මන්ත්‍රී. ආදිවාසීන්ගේ ඉදිරි තරුණ පරපුර ගැන කතා කරොත් එහෙම ඔබතුමාට කියන්න තියෙන මේ සාම්ප්‍රදායික ඥානය කියන එක ප්‍රායෝගික පුහුණුවක් නැතුව ඉස්සරහට අරගෙන යන්න අමාරු වෙනවා. විශේෂයෙන්ම ආදිවාසීන්ගේ ජීවිත රටාව ඇතුලේ මේ සාම්ප්‍රදායික ඥානයෙන් කරගන්නා වූ බොහෝ කටයුතු තියෙනවා. කොහොමද මේ අභියෝගය? හැබැයි මෙතනදී කාරණා දෙකක් මන්දු වෙනවා. එකමක් තමයි දැන් මේ ඇත්තෝ කැකුලෝ කාලෙමැච්ච නම් මේ ඇත්තන්ට මේ පරම්පරා පොජ්ජෙන් මං ගච්ඡන දැනුම ඒතන මේ ඇත්තෝ මන්ද කරගත්තේ මේ ඇත්තන්නේ අප්පිලැත්තොත් එක්ක මේ කලා පොජ්ජ. ඉතින් මේ ඇත්තෝ හැම දවස් පොජ්ජෙකම කතා දමන එකම තමයි මේ කලා පොජ්ජ තමයි කරුකුරු ගච්ඡන රුකුල් පොජ්ජ. මේ කලා පොජ්ජ තමයි කරුකුරු ගච්ඡන මහ රුකුල් පොජ්ජ. මේ කලා පොජ්ජ තමයි දේවාල පොජ්ජ. මේ කලා පොජ්ජ තමයි බෙහෙත් වෙන අනු කලන් රුකුල් පොජ්ජ. මේ හැම එකමක්ම මේ කලා පොජ්ජේ තිබෙනවා. එතකොට මේ ඇත්තෝ කාලමැච්චේ ඒ හැම එකමකම දැනුම මේ ඇත්තන්ට මන්දු වෙනවා. හැබැයි තැනකින් රඳන කැකුලන්ට ඒ දැනුම මන්දු කරගන්න තරම් ඉඩ පොජ්ජක් කොදුයි. මොන එකද දැන් මේ කලා පොජ්ජය දැන් ඔය ඇත්තන්ට අයිරුකුලට මන්දු වෙනවා. දැන් ඔය ඇත්තෝ මං ගච්ඡනකොට කලා පොජ්ජ තිබෙනවා. හැබැයි මේ කලා පොජ්ජ තිබවුවට මේ කලා පොජ්ජ දැන් මේ ඇත්තන්නේ නෙවෙයි. මේ කලා පොජ්ජ දැන් තිබෙන්නේ ආණ්ඩු පොජ්ජ. එතකොට මේ ඇත්තෝ මේ කලා පොජ්ජේ මං ගච්ඡන්න නම් මේ කලා පොජ්ජේ කැකුලෙක් ගන්න මං ගච්ඡලා ඒ කලා පොජ්ජෙන් ඒ පරිසරයෙන් ඒ දැනුම ඇනෝ කලන්න නම් මේ ඇත්තෝ ආණ්ඩු පොජ්ජෙන් අවසරයක් මන්දු කරගන්න ඕනේ. එහෙම කොදේ නම් මේ ඇත්තන්ට හිටලාන හැටිමට මං ගච්ඡලා මේතනේ මේ වැඩ පොජ්ජ මන්දු කරන්න අමාරු තමයි. ඉතින් එහෙම කැකුලට්ට දැනුම ඇනෝ කලන්න කලා පොජ්ජට යන්න මං ගැච්චුවොත් ඒ ඇත්තන්ට ඇනෝ කලන්න මන්ද වෙන්නේ හිර රුකුල් පොජ්ජේ දැනුම. ඊපට මං ගච්ඡලා කොහොමද රඳන්නේ එතනේ කතා දමන්නේ කොහොමද මන්ද කරන වැඩ පොජ්ජ මොන එකද කියන දැනුම තමයි ඒයිබෙන් මන්ද කරගන්න තියෙන්නේ. හැබැයි අර මේ ඉතින් මේ වෙලා පොජ්ජ මන්ද වෙනකොට දැන් අර
කරුකුරු ගච්ඡන රුකුල් පුජ්ජි මං ගච්ඡනවා කැකුලෝ ඒත් මං ගච්ඡලා භාගතනට මං ගච්ඡලා භාගතනකදී ඒත්තෝ මං ගච්ඡන්න කොදෝ වෙනවා උඩ තැනටම මං ගච්ඡන කැකුලොත් රඳනවා හැබැයි ඉතින් එකමත් තිබෙන්නේ දැන් අර පරම්පරා පුජ්ජෙන් මන්ද වෙන දැනුමට වැඩි තැනින් ලොකු තැනේ විනාශ දැනුමක් තමයි මන්ද කරගන්නේ සමාජයට මං ගච්ඡපු ගමන් ඒත්තෝ අර ඉදින කැකුලා නෙවෙයි ඉඳින්නේ ඒත්තෝ අර මේ ඇඟ පුජ්ජෙන් මෙයිබ රඳවුවට ඉජ්ජෙන් රඳන්නේ වෙන තැනමක. ඉතින් අද දවස් පුජ්ජ ඇයිරුකුලට මන්ද කරපුවම දැන් මේ ගම් පුජ්ජේ කැකුලෝ පිට තැනට මං ගච්චනවා. දැන් ওই ලෙඩ පුජ්ජ මං ගච්ඡන්නේ ඉච්චරෙන් පිට ගම් පුජ්ජ වලට මං ගච්චලා කොළඹ ගම් පුජ්ජේ මේ මං ගච්චලා ඉතින් ඒ ඇත්තෝ වැඩ පුජ්ජ මන්ද කරලා එහෙම ජීවත් වෙන මන්ද උනේ. හැබැයි ඉතින් ඒබට මං ගච්ඡපුවම ඒබ තිබෙන සමාජයේ වෙන එකමක් මේ සමාජයේ වෙන එකමක් ඒ ඇත්තන්නේ දැනුම වෙන එකමක් මේ ඇත්තන්නේ දැනුම වෙන එකමක් කාලමැච්චම් මං ගච්ඡනකොට ඉතින් ඒ ඇත්තෝ දැන් මේ දෙකමම කවලම් පුජ්ජ මන්තු කරගන්නවා කවලම් පුජ්ජ මන්තු කරගෙන ඉජ්ජෙන් භාගතනක් පටාරිනවා තොල් පුජ්ජ පාටතන මන්තු කරනවා නිය පුජ්ජ පාටතන මන්තු කරනවා ඉතින් අර කඩවර යප් පුජ්ජ වගේ තමයි ගම් පුජ්ජට මං ගච්ඡන්නේ ඒ මං ගච්ඡපුවම ගම් පුජ්ජේ ඉඳින කැකුලොත් මේතන තමයි ලස්සන තැන ඒක ඒ ඇත්තොත් අර මං පුජ්ජෙම මං ගච්ඡනවා ඉතින් කාලමැච්චම් මං ගච්ඡනකොට අර පරම්පරා පුජ්ජේ දැනුමට වැඩි දෙනින් ඒ දැනුම කොදෝවිච්ච එකෙන් ලොකු විනාශයක් මන්ද දැන් ඔය කෙටේරි එහෙම අරගෙන යන්න පුළුවන් තැන් එහෙම බැරි සීමා කරපු තැන් තිබුණා ඒවට තිබිච්ච ඒකට විසඳුම් ලැබිලා තියෙනවද සහ විශේෂයෙන් ඔබලාගේ අනන්‍යතාවය පවත්වා ගැනීමේදී මේ සමාජය තුළ ප්‍රශ්න තියෙනවද නැත්නම් විසඳාගත යුතු දේවල් තියෙනවද ඉල්ලීම් තියෙනවද මෙන්න මේවා අපිට කරලා දෙන්න කියලා ඔය ඇත්තටම දැන් එක කාලමැච් එක මේ ඇත්තන්නේ අපිලැත්තෝ රඳන කාලමැච් තමයි මේ ඇත්තන්ට මේ කලාපුජ්ජෙන් අක්‍ර පුජ්ජවල් එකමයි භාගතන මේ 10 පුජ්ජ එකමයි 100 පුජ්ජ පහමක් වෙනස් වෙන මන්දු කෙරුවා වෙනස් වෙන මන්දු කෙරුවාගෙන් පස්සේ මේ ඇත්තන්නේ අපිලැත්තෝ කතා දැම්මා මේ ඇත්තන්ට මේ ඇත්තෝ මේ අක්‍ර පුජ්ජවල වල ඇවුදුම් පුජ්ජ මන්දු වෙන මිනික් ගජ්ජු නෙවෙයි මේ ඇත්තෝ කලා පුජ්ජට මං ගච්ඡපුවම දවස් පුජ්ජ දෙක මේ තුන මේ කලා පුජ්ජ මං ගච්ඡනවා රඳනවා රඳලා තමයි මේ ඇත්තන්නේ රස්සා පුජ්ජ මේ ඇත්තෝ මන්තු කරගන්නේ මේ ඇත්තන්ට අර හුදුහුරලා මං ගච්ඡලා රූප තන මන්තු කරගන්නවා වගේ කලා පුජ්ජට මං ගච්ඡලා ඉක්මන් තැනින් රුකුල් පුජ්ජට මං ගච්ඡන මේ එකමක් නෙවෙයි ඉතින් මේ ඇත්තෝ මේ තන මන්තු කරගන්න කොදොයි කියලා ඉඳති බලලා ඉතින් ඔහෙම කතා පුජ්ජ මං ගච්ඡලා අපිලැත්තෝ මේබට දැම්මට පස්සේ දැන් මේ ඇත්තෝ නායකලැත්තෝ මන්දු වෙලා දැන් මේ ඇත්තෝ ආණ්ඩු පුජ්ජල් එක්ක කතා දැම්මට පස්සේ රූපතනක් පටහැරලා යනවා කලාව 25මකට ඉතින් මේ પરම්පරාව ඇයිරුකුලට මන්දු කරනකොට 25මක් නෙවෙයි නේද ඉන්නේ ගම් පුජ්ජ මන්දු කරන මේබ දැන් පෞල් පුජ්ජල් 400ක් 450ක් විතර තිබෙනවා ඉතින් මේ හැම එකම ජීවත් වෙන මන්දු වෙන්නේ මේ කලා පුජ්ජ ඒ ඉදින මිනික් ගජ්ජුන්නෙන් 25මකට මේ අවසරයක් යනවා කලාවට වැඩ පොජ්ජක් කොදොයිනේ දැන් මේ අත්තන්ට උසාවියට මං ගච්ඡන්න කොදෝ වුණා දලදා මාලිගාවට මං ගච්ඡන්න කොදෝ වුණා රට පොජ්ජ මං ගච්ඡනකොට උඩතෙනින් මං ගච්ඡන දඬු කැච්චට යන්න මං ගච්ඡන්න කොදෝ වුණා එහෙම වෙලා පොජ්ජවල මං ගැච්චුවා හැබැයි උසාවි පොජ්ජේ තිබවුවා අර වනජීවී උරුලා කැපුලෙක්ට කලා පුජ්ජ දී පුච්චා කඩලා ඒ ඇත්තෝ මේ බේබර දැම්මට පස්සේ දැන් ඒ කැපුලව මේ ඇත්තෝ තමයි බෙහෙත් යනවා කලන රුකුල් පුජ්ජට කොළඹ ගම් පුජ්ජට යන්න මං ගැච්චුවේ. ඉතින් එතනදී අර කැපුලා බේබර දැම්මට පස්සේ උසාවි තිබවුව නඩු පුජ්ජ එකම. එතනදී මේ ඇත්තන්ටත් තිබවුවා එතනේ මේ ඇත්තෝ මන්දු කෙරුවේ මොන එකද කියන එකම ගැන කතා දමන්න. ඉතින් මං ගච්ඡපුවම දැන් උසාවි පුජ්ජට මේතන යන්න මං ගච්ඡන්න යනවා කලන්න කොදුයි. දැන් එතනින් කතා දමනවා මේතන ආයුධයක් මේ උසාවි පුජ්ජට මේතන යන්න මං ගච්ඡන්න තහනක් කියන්නේ. ඉතින් මේ ඇත්තෝ මේ પરම්පරා පුජ්ජ එකමෙක් කියන එකම හිටලානවා නම් මේ ඇත්තෝ ගල් රැක්කී මලාලී දෙකම පාවිච්චි තන මන්දු කරනවා කියන එකමත් හිටලානවා නම් එතකොට ඒ ඇත්තෝ මේ ඇත්තන්ට මං ගච්ඡන්න පණිවිඩය යනවා කලන එකම ගැන ඒ ඇත්තෝ තනම කල්පනා පුජ්ජ මන්දු කරන්න ඕනේ. ඉතින් මේ ඇත්තෝ කතා දැම්ම නඩුකාරු උරට එලි පුජ්ජට මං ගච්ඡන්න කතා දැම්මන් එතකොට මේ ඇත්තෝ මේ ඇත්තන්නේ කටුත්‍රය යනවා කලන්න.
ඒතන කතා දැම්මට පස්සේ ඉතින් ගල් රැක් කියන්න මං ගැච්චන්න කතා දැම්මා ඇතුළටෙන්ට. මේ මං ගැච්චලා මේ ඇත්තන්ට කතා දමන්න තිබාපු තැනම මේ ඇත්ත කතා දැම්මලා ඉතින් මං ගැච්චුවා. මාලිගා පොජ්ජෙට මේ එතන යන්න මං ගැච්චන්න යන්න ඔකලන්න කොද වුණා. ඒතනෙත් ඉතින් මේ ඇත්තන්නේ අයිතිවාසිකම් ගැන මේ ඇත්ත කතා දමන්න ඒතන මන්තු කරගත්තා. උඩ තැනින් මං ගැච්චන දඬු කැච්චේදී ගැටලු මං ගැච්චුවා. ඒත් මේතන කතා දමලා මේ ඇත්තොත් ගල් රැක් කියන්න මං ගැච්චුවා. ජිනීවා වෙලට මං ගැච්චුවා. ජිනීවා වෙල තිබවුවා ලොකු තැනේ රටපොජ්ජවල් 136ක්. ඒකුතු තැන මන්ද වෙලා සාකච්ඡාවක් තිබවුවා ලෝක පොජ්ජම ආදිවාසී මිනිග්ගජුන්නේ අයිතින් ආරක්ෂා තැන මන්තු කරන සමුළුවක්. ඒතනට මං ගැච්චනකොට මේ ඇත්තන්ට කතා දැම්මා ගල් රැක් කියන්න මං ගැච්චන්න තහනම් පොජ්ජ. ඉතින් මේ ඇත්ත ඇහුම් පොජ්ජ මන්ද කරුවා ලෝකේ ඉඳින ආදිවාසීන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා තැන මන්ද කරනවා නම් එතකොට දැන් ඔය ඇත්තෝ කතා දමන්නේ එකමක් මන්ද කරන්නේ තව එකමක්. දැන් මේ ඇත්තන්නේ අයිතිය තමයි මේතන. ඉතින් පස්සේ මාස පොජ්ජ එකමක් ජිනීවා වල ඉඳ තිබාලා යන්න මං ගැච්චුවා සමුළුවට ගල් රැක්. ඉතින් එහෙම දැන් මිනික් ගජ්ජෙක් කතා දමන එකමටම මේ ඇත්තෝ එක ගමන් පුජ්ජම පෙරදුම් පුජ්ජ මන්ද වෙන්න හොඳ පොදු. මේ ඇත්තෝ උත්සාහ පුජ්ජ මන්ද කරන්න. ඉතින් ඒ උත්සාහයේ ප්‍රතිඵල මන්ද වෙලා තිබෙනවා. ඔබ ආදිවාසී නායකයා විදිහට සාමාන්‍යයෙන් ප්‍රශ්න විසඳීමේ ක්‍රමවේදය මොකක්ද ඔබතුමා? දැන් මේ ඇත්තන්නේ පරම්පරා පුජ්ජින. දැන් රට පුජ්ජ මන්ද කරගත්තම රට පුජ්ජේ නීතිය කියලා එකමත් තිබෙනවානේ. ඉතින් මේ නීතියෙන් තිබෙනවා මාම කැච්චක් එකම. මිනික් ගජ්ජු යන්න මං ගච්චනවා කූඩු පුජ්ජ මන්ද කරනවා කටෝත්තර මන්ද කරගන්නවා වැරදි තැන නම් උසාවියට මන්ද කරනවා හිර රුකුල් පුජ්ජට මං ගච්චනවා. හැබැයි අවසාන වෙලා පුජ්ජට දඩ පුජ්ජකුත් මන්ද කරලා එලි පුජ්ජට ලාභච්චනවා. ඉතින් මේ ඇත්තෝ හිටලාන්නේ මේ හැම එකමක්ම වැරදි. මිනික් ගජ්ජුන්ට දඬුවම් පුජ්ජ මන්ද කරන්න ඕන. දඬුවම් පුජ්ජ මන්ද කරන්න ඕන. ඒ දඬුවම් පුජ්ජ මන්ද කරන්න ඕන ඇඟ පුජ්ජට නෙමෙයි ඉජ්ජෙජ්ජට ලය පුජ්ජට. එතකොට ප්‍රශ්න විසඳුම් පුජ්ජ මන්ද කරන තැනමවල් වලදී වැඩි තැනක් මන්ද කරගන්නේ මේ ඇත්තන්නේ පරම්පරා පුජ්ජේ මිනික් ගජ්ජු කණ්ඩායමකට මොන එකක් හරි ගැටලුවක් තිබෙනවා නම් මේ ඇත්තෝ ඒ කණ්ඩායම් දෙකමම යන්න මං ගැච්චලා. දෙකමම යන්න මං ගැච්චලා දෙකමටම මේ තිබෙන ගැටලුව කොයි වාගේද කියන එකම ඒරුකුලට මන්ද කරලා ඒතනට සාධාරණ විසඳුමක් මේ ඇත්තෝ යනවා කලින්. හැබැයි එතන මේ ඇත්තන්නේ පරම්පරා පුජ්ජ මිනික් ගජ්ජු මේ විශ්වාසයෙන් මන්ද කරගන්නවා පිළිගැනීමකට මන්ද කරගන්නවා. ඉතින් දැන් එක කාලමැච් එක රතුගල නායකයන් ඇත්තෝ තැනමක් වෙන මම් පුජ්ජක මං ගැච්චුවා. ඉතින් අර කොයිතැනෙත් තිබෙනවනේ නායකයෙක් මන්ද කරගත්තම වැරදි වැඩ පුජ්ජවල වලට මං ගැච්චන්න පහසු තැන. ඒක මම් පුජ්ජක් මන්ද කරගන්නවා. ඉතින් ඒ වාගේ එකමවල් ඒ ගම් පුජ්ජේ ඉඳන මිනික් ගජ්ජු මං ගැච්චලා මේ ඇත්තන්ට පැමිණිලි තැන මන්ද කරනවා. නායකයව මේ ඇත්තෝ මේ බෙට යන්න මං ගැච්චලා වර්ග සභාවේදී මේ ඇත්තෝ කතා දමනවා. දැන් ඔය ඇත්තන්නේ මේ ඔය ඇත්තන්ට විරුද්ධ තැනින් මෙන්න මේ වාගේ චෝදනා තිබෙනවා. ඉතින් ඒ හින්දා දැන් මේ හැම එකමක්ම ඇත්ත තැනයි දැන් මේ ඇත්තන්ට ඇයිරුකුලට මන්ද වෙලා තිබෙනවා. ඉතින් ඒ හින්දා ඔය ඇත්තන්නේ නායකත්වයේ මේ ඇත්තෝ කෝණ පුජ්ජයකට අවලංගු තැන මන්ද කරනවා. ඒ නායකත්වයේ මේ ඇත්තෝ මන්ද කරගන්නවා. හැබැයි කෝණ පුජ්ජකදී ඔය ඇත්තෝ ඒතන ඔය ඇත්තන්නේ තිබෙන වැරදි හැදුම් පුජ්ජ මන්ද කරගන්න කොද වුණොත් ආය ඔය ඇත්තන්ට මේ නායක වැඩ පුජ්ජ යනෝ කරන්න කොදේ කියලා. හැබැයි දැන් වෙන නායකයෙක් හිමෙනම් උසාවියට මං ගැච්චලා මේ මානව හිමිකම් මං ගැච්චලා ලොකු තැනේ කරදරයක් මං ගැච්චෙනවනේ. හැබැයි මේ ඇත්තන්නේ නායකයා ඒතන පිළිගැනීම් පුජ්ජට මන්ද කරගත්තා. කෝණ පුජ්ජක් ඇතුළතදී ඒ ඇත්තන්නේ තිබාපු වැරදි හැම එකමක්ම හැදුම් පුජ්ජ මන්ද කරගත්තා. ඊළඟ වර්ග සභාවේදී ආයේ නායකත්වය නොකලව. ඉතින් මේ අර ආණ්ඩුවේ තිබෙන නීතිය භාගය නෙවෙයි මිනික් ගජ්ජුන්ට දඬුවම් පුජ්ජ මන්ද කරන්න ඕනේ ඉජ්ජෙජ්ජට. එතන මතක පුජ්ජ තිබෙනවා. හැබැයි අර හිර රුකුල් පුජ්ජලා බච්චලා ඒ ඇත්තන්ට දඩ පුජ්ජක් මන්ද කරලා එලි පුජ්ජට මන්ද කරපු ගමන් ඒ ඇත්තෝ ඒතනෙන් වෙන මේ අත්දැකීම් මාම කැච්චක් මන්ද කරගන්නවා.
එතකොට වැරදි තැනක් මන්දු කරලා හිර කූඩු පොජ්ජයට මංගච්චලා ඒතන නිදහස් වෙන මන්දු වෙන්නත් ඒ ඇත්තෝ මම් පොජ්ජක් හැදුම් පොජ්ජ මන්දු කරගන්නවා. එතකොට ඒ ඇත්තන්නේ ඒ වැරදි තැනවල් ඒතනින් හමාර තැන මන්දු වෙන්න පුදුයි. ඉතින් දැන් මේ ඇත්තන්නේ පරම්පරාවේ තිබෙන හැටිම නම් වැරදි තැනක් මන්දු කරපුවම ඒ මිනික් ගජ්ජ වැන්න මංගච්චලා ඒ ඇත්තන්ට දඬුවම් තිබෙනවා මාම කැච්චා. බොට කන්දාලය මංගච්චන මම් පොජ්ජවල වල බැඳුම් පොජ්ජ මන්දු කරනවා දිබි ගෝටා පොජ්ජ ලාභච්චනවා කාබිලියා වැල් පොජ්ජ බැඳුම් පොජ්ජ මන්දු කරනවා කට පිච්චන කරල් පොජ්ජ දුම් පොජ්ජ ඇල්ලුම් පොජ්ජ මන්දු කරනවා. හැබැයි මේ ඇත්තෝ ඒ මොන එකක්වත් මන්දු කරන්න කොදුයි. මේ ඇත්තෝ ඒ තනවල් ගැන මේ ඇත්තෝ කල්පනා පොජ්ජ මන්දු කරපුවම ඒ තැනින් මන්දු වෙන්නේ තව මේ ඇත්තන්ට වෛරතන මන්දු කරන මිනික් ගජ්ජෙක් මන්දු කරගන්න එකම විතරයි. ඒ මොන දඬුවම මන්ද කරුවත් ඒ ඇත්තන්ට ඒතන මතක පොජ්ජ තිබෙන්නේ ඒ වේදනාව තිබෙනකන් විතරයි. ඒතනින් පස්සේ ඒත් අර ඇත්තෝ අර හදාපු හැටියට. ඉතින් අර ඉගෙජ්ජට ලයි පොජ්ජට දඬුවම් පොජ්ජ මන්ද කරපුවම මියබට දමනකම් මතක පොජ්ජ තිබෙනවා. ඒ ඇත්තන්නේ ඒ වැරදි තැන නිදහස් තැන මන්ද කරගන්න. අපි මෙතනින් නැවත නැගිටින්න ඕනේ රටක් විදිහට. ඔබතුමන්ගේ ඉල්ලීම ජනතාව වෙනුවෙන් කරන පණිවිඩය මොකක්ද? ඇත්තටම මේ කොරෝනා ලෙඩ පොජ්ජේ මේ ඇත්තන්ට උඩතැනට මන්දු වෙන්නත් මේ ඇත්තන්ට ආරක්ෂා තැන මන්දු වෙන්නත් මේ ඇත්තෝ ජීවත් වෙන මන්දු වෙන හැටිමත් මේ ඇත්තන්ට ලොකු තැනේ පාඩමක් යනු කලලා තිබෙනවා. දැන් මේ ඇත්තන්නේ රට පොජ්ජ මන්දු කරගත්තොත් දැන් ඔය වාගේ කැකුලියෙකුට මම් පොජ්ජක තනියෙන් මං ගච්ඡන්න අමාරු තමයි. මොන එකක් හරි ඇත්තන්ට කතා තමයි මොන එකක් හරි විහිළු තැනක් මන්ද කරයි දඬු කැච්චක මං ගැච්චුවොත් දඬු කැච්චේ කැකුලියක් රඳාගෙන ඉන්න තැනමට කැකුලියක් මං ගැච්චපු ගමන් බොරු තැනට නිදි පොජ්ජ මන්ද වුණා කියලා අර ඇත්තන්නේ පුරිස් පොජ්ජේ ඉජ්ජේ තිබා ගන්න. එක්කෝ පය පොජ්ජ පෑගුම් පොජ්ජ මන්ද කරනවා. හැබැයි කොරෝනා ලෙඩ පොජ්ජෙන් ඇනෝ කලව මීටරයක් දුර තැනින් ඉඳින්න ඕනේ. දැන් කිත්තු දෙරට මං ගච්ඡන්න අමාරුයි. දැන් ඒ වගේම තමයි ඒ වගේම තමයි දැන් මිනික් ගජ්ජු මැෂින් පොජ්ජවල වගේ ඉඳි බව. අම්මිලැත්තන්ට අපිලැත්තන්ට කැකුලිව ඇයිරුකුලට මන්දු කරගන්න තැනමක වෙලා පොජ්ජක් විතරයි මන්දු වෙන්නේ. ඒ ඇත්තොත් එක රඳන්න, ඒ ඇත්තොත් එක කතා දමන්න වෙලාවක් තිබෙන්න පොදුයි. හැබැයි ඒ වෙලාවත් ඇනෝ කලව කොරෝනා. එක රුකුල් පොජ්ජෙට මන්දු වෙලා කැකුලියොත් එක්ක රුකුල් පොජ්ජේ රඳන්න. ඒ වගේම තමයි දැන් කොරෝනා ලෙඩ පොජ්ජෙන් මේ ඇත්තන්නේ රට පොජ්ජ මන්දු කරගත්තොත් කාලමැච්චක් මේ ඇත්තෝ ජීවත් වෙන මන්දෝනේ පිට රට පොජ්ජවල වලින්. පිට රට පොජ්ජෙන් මොන එකක් හරි අනෝ කලන්න කොදෝ වුණොත් මේ ඇත්තන්ට කැවිල්ලාන්න කොදෝ. වැතරණ යමකෙත් පිට රට පොජ්ජෙන් යන්න මං ගච්ඡන්න ඕන. ඉතින් මෙහෙම මේ ඇත්තෝ ජීවත් වෙන මන්දෝ වෙච්ච මිනික් ගජ්ජුන්ට ඉච්චරෙන්ම මේ ඇත්තන්ට ඇනෝ කලන මිනික් ගජ්ජුන්ට දඬුවම් පොජ්ජ ඇනෝ කලලා තිබෙනවා. තොපන් තමයි මේතන මේ හැම එකමට ඇනෝ කලන්නේ කියලා දැන් ඒ ඇත්තන්ව බිම් පොජ්ජට ලාභච්චලා තිබෙනවා. දැන් ඒ ඇත්තන්නේ මේ ඇත්තන්ට මන්තු කරගන්න අමාරු දැන්. ඒ ඇත්තොත් මේ ඇත්තන්ට වැඩි තැනින් අමාරු තැනකට නෙමන්දු වෙලා තිබෙන්නේ. මේ ඇත්තන්නේ තාම මියබට දමවුවේ 11ම. හැබැයි ලෝක පොජ්ජ අනිත් රට පොජ්ජවල මන්තු කරගත්තම ලක්ෂ ගණන් මියබට දමනවා. ඉතින් මෙහෙම කාලමැච් එකදී මේ කොරෝනා ලෙඩ පොජ්ජ හොඳ වාගේ පණිවිඩයක් යනවා කලලා තිබුණා. සමාජය කියන්නේ මොන එකද? ජීවත් වෙන මන් දෙන්නේ කොයි හැටිමටද? එකමට එකම ගරුතන මන්ද කරන්නේ කොයි හැටිමටද කියන එකම පණිවිඩයක් යනවා කලලා තිබුණා. මේ ඇත්තටම දැන් මේතන ආදර්ශයට මන්ද කරගෙන මිනික් ගජ්ජු උඩතනට මන්ද වෙන එකම තවත් එකමෙකුට අත් පොජ්ජ මන්ද කරන්න කොදොවිලා මේ ඇත්තෝ මේ රට පොජ්ජ ගැන ලෝකෙට කතා දමන්නේ මහජාතිය කියලා. මේ රට පොජ්ජේ මොන එක්කටවත් ඉජ්ජෙජ්ජ නැමුම් පොජ්ජ මන්තු කරන්න උමනා රට පොජ්ජක් නෙවෙයි. මේ රට පොජ්ජේ ලොකු ඉතිහාසයක් තිබුණා. හොඳ වාගේ ජාතියක් හඳනවා. හොඳ වාගේ චාරිත්‍ර වාරිත්‍ර තිබුණා. සිරිත් පිරිත් තිබුණා. හැබැයි වේතනවල හැම එකමත්ම හමාර්තන මන්ද වෙලා තිබාපු කාලමැච් එක තමයි කොරෝනා මංගච්චලා ඒතන පුරුදු තැන මන්දු කරනවා. මෙන්න මේතන ආදර්ශයට මන්දු කරගෙන තව එකමෙක් බලාපොරොත්තු තැන කොදෝවිලා මිනික් ගජ්ජු මේ උඩතැනට මන්දු වෙන්න ඕනේ. ඉතින් මේතනේදී තිබෙන්නේ දේශපාලඥයෝ කියලා කණ්ඩායමකුත් මන්දු වෙලා දැන් එකම කණ්ඩායම් හැටිමට බෙදුම් පොජ්ජ මන්දු වෙනවා. එහෙම නෙවෙයි. මේ අතෝ නම් කතා දමන්නේ මොන මිනික් ගජ්ජ වුණත් එකම රට පොජ්ජක ජීවත් වෙන මන්දු වෙන
එකම පරම්පරාවක් එකම අම්මිලැත්තෝ අප්පිලැත්තන්නේ කැකුලෝ කැකුලිය හැටිමට එකමට නැගුටුම් පුජ්‍ය මන්දු වෙන්න ඕනේ. එහෙම මන්දු වුණොත් තමයි මේ ඇත්තන්ට උඩතැනට මං ගච්ඡන්න හිටලාන්නේ. මේ ඇත්තන්ට හොඳ වාගේ තිබෙනවා මේ තැනට උදාහරණ හැටිමට මන්දු කරගන්න. මේ කලා පුජ්‍ය මන්දු කරගත්තම මේ කලා පුජ්‍ය රඳනවා කංකුණා රඳනවා කබරලැත්තෝ බොටකන්දල්ලැත්තෝ කළුමඤ්ඤා පොල්ලැච්චා කඳන් තලන්න ලැත්තෝ උඩ කෙලින්න ලැත්තෝ පිළපොත්තා කටු කැච්චා හැම එකමෙක්ම ජීවත් වෙන මන්තු වෙනවනේ. හැබැයි ඒ ඇත්තෝ මේ ජාති හැටිමට බෙදුම් පොජ්ජ මන්දුලක් කොදොයි ආගම් හැටිමට බෙදුම් පොජ්ජ මන්දුලක් කොදොයි වර්ග හැටිමට බෙදුම් පොජ්ජ මන්දුලක් කොදොයි මේ ඇත්තෝ උස්තනේ මේ ඇත්තෝ පහත්තනේ කියලා බෙදුම් පොජ්ජ මන්දුලක් කොදොයි එකම වල පොජ්ජක දිරච්චයක් ඇවිල්ලා එකම වෙල් පොජ්ජක වල් පොජ්ජක ඇවිල්ලා එකම කලා පොජ්ජක රඳනවා. ඉතින් ඒ ඇත්තන්ට තිබෙන ගැටලුව තමයි ඒ ඇත්තන්නේ ආරක්ෂාව මන්දු කරගන්න එකමයි ඒ ඇත්තන්නේ පරම්පරාව වැඩි තැන මන්දු කරගන්න එකමයි. මේ තැනමම ඇත්තකයි මේ රට පොජ්ජේ මිනික් ගජ්ජු කියලා රඳන මේ ඇත්තන්ට ජීවත් වෙන මන්දු වෙන්න මේ ඇත්තන්ට මම් පොජ්ජක මං ගච්ඡන්න උදාහරණ හැටිමට ওই තැනමම ඇත්තක. එහෙම ජීවත් වෙන මන්දු වුණා නම් මොන එකක්වත් ගැටලු පොජ්ජකට. හොඳයි ඉතින් අපේ මේ වැඩසටහන ඇතුලේ වන්නිලැත්තු කියපු කාරණා අනුව මේ මට තේරිච්ච එක දෙයක් තමයි මේ සෝබාදහමත් එක්ක අපි ගොඩක් ජීවත් වෙන්නේ. සෝබාදහමෙන් අපිට හොඳ පණිවිඩයක් දීලා තියෙනවා. පෞල් විදිහට ජීවත් වෙන හැටි සෝබාදහමට අනුගත වෙලා ජීවත් වෙන හැටි. අපි කොතරම් දේවල් වෙනස් කරන්න හැදුවත් අවසානයේ නැවත වතාවක් සෝබාදහමත් අපිට අනුගත වෙන්න එහෙම නැත්නම් ගෞරව කරන්න එහෙම නැත්නම් කියන දේ අහන්න සිද්ධ වෙනවා. ඔව්. ඉතින් සරල අල්පේජ ජීවිතය කියන එකේ වැදගත්කම මේ කොරෝනා සමයේ අපි ඉතාමත්ම හොඳින් වටහා ගත්තා. තවත් දෙයක් මේ සාකච්ඡාවේදී ඉස්මතු වෙනවා. ඒ තමයි තවදුරටත් මේ ආදිවාසී ජනතාව කියලා කියන්නේ දේශීය විදේශීය සංචාරකීන්ගේ ප්‍රදර්ශන භාණ්ඩයක් නෙවෙයි. මොකද ඔවුන් මේ රටේ ජීවත් වෙන පැරණිම ජන කොට්ටාශය. ඒ හින්දා අනාගත උරුමයක් විදිහට ඔවුන්ගේ අනන්‍යතාවය රැකීම අපි හැමෝගෙම මුළු රටේම මිනිසුන්ගේ වගකීමක් බවට පත් වෙනවා. මම හිතන්නේ මේ සාකච්ඡාව ඇතුලේ ගොඩක් දේවල් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ඔයගොල්ලන්ට වැටහෙන්නේ නැති වන්නිලැත්තු කියපු දේවල්. ඔව්. අපි මේ වැඩසටහන් මාලාවේ මූලික වශයෙන්ම අරමුණු කරගෙන තියෙන්නේ ජනමාධ්‍යයේ සදාචාරාත්මක හැඩය සමාජ මාධ්‍යයට ගේන්න. ඉතින් මේ හැමෝම කොහේ හරි තැනක ඉඳලා හුස්ම ගන්නවා. එන්න ඔබත් අපිත් එක්ක හුස්ම ගන්න.